නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. කොහොමද මේ ආර්ථිකය ගොඩ ගන්න රටේ ආර්ථිකයට ඒක ගොඩ ගන්න අපිට තරුණ පිරිස විදිහට දායකත්වය ලබා දෙන්න පුළුවන් කියන එක අපි ඉස්සරහට ආව ප්‍රශ්නයක් බවට පත් වුණා. එහෙමපත් වෙන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට කෑම කඩ තියෙනවා. අපි දහින අද කෑම කඩයක් අරිනවා. ආයි දිග දවසකින් ආයිත් බත් කඩයක් කරනවා. ආයිත් බත් කඩයක් බත් කඩම තමයි අරින්නේ. මේ වගේ තැනක මේ වෙළඳපොළ දිහා බලමු අපි. කියන්නේ මේ ආහාර මේක වෙළඳපොළක් කියන්නේ එහෙම ඉච්චර අවශ්‍යතාවයක් නැහැ නමුත් ගොඩක් කඩවලට එයාලට ආදායම් නැහැ. සමහර ඒවා වැහිලා යනවා. ගොඩක් දියුණු රටවල් දියුණු ආර්ථිකයන් තියෙන රටවල් දකින දෙයක් මේ වෙළඳපොළ විවිධාංගීකරණය වෙලා තියෙනවා. කෙනක බත් කඩයක් තිබ්බොත් එතනින් එහා තියෙනවා අපිට පළතුරු මිලදී ගන්න පුළුවන් කඩයක්. එතන එහා පැත්තේ තියෙනවා ෂෝට් ඊට්ස් ගන්න පුළුවන් තැනක්. එතනින් එහා පැත්තේ තියෙනවා කාලා බීලා විවේක ගන්න පුළුවන් තැනක්. වෙළඳ අවස්ථාවක් නිර්මාණය කරලා තව චුට්ටක් එහා තියෙනවා ෂොපින් කරන්න පුළුවන්. එහෙම දෙයක් ලංකාවේ නැහැ. කවුරු හරි තේ කඩයක් දෙමු තව එක්කෙනෙක් තේ කඩයක්. තව එක්කෙනෙක් තේ කඩ. මේක මම දකින විදිහට ලංකාවේ ආර්ථිකය ලක් වෙලා තියෙන විශාල අරමුදු දෙයක්. මිනිසුන්ට තේරෙන්නේ නැහැ. මිනිසුන්ට ව්‍යාපාර කරන්න ඕනේ. ව්‍යවසායකෙක් වෙන්න ඕනේ. නමුත් කොහොමද මේක කරන්නේ? මේවට උපදෙස් දෙන්න විවිධ ආයතන පිටවල තිබුණා. නමුත් ඒවා වන්දන නැහැ. ලංකාව මේ දත්තට පත් වෙන විදිහ නැහැ. ඒවා හරියට ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තත්ත්වයක් තියෙන වෙලාවක යංග තින්කර්ස්ලා විදිහට අපි මැදිහත් වෙලා දැන් මෙහෙම සාකච්ඡා අද මේ කාලෙදී සාකච්ඡා හැමතැනම තියෙනවා. හැබැයි දැන් ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි ප්‍රශ්නවලට උත්තර දෙන්න පුළුවන් වෙන්නේ කාටද? තරුණ අවුරුදු 25 30 40 මිනිසුන්ගේ ප්‍රශ්නවලට අවුරුදු 70 කෙනෙක්ට උත්තර දෙන්න බෑ. එයාට පුළුවන් මන් දන්නේ නැහැ. මට මතක නැහැ. අයියගෙන් අහන්න වගේ දේවල් කියලා ඒව මගහරින්න පුළුවන්. ඒ වගේම උත්තර නෙවෙයි ප්‍රශ්නවලට. මේව කොහොමද ප්‍රායෝගිකව කරන්නේ? මේ බිමේ ප්‍රායෝගිකව මේව පැල කරන්නේ කොහොමද? ඒව තමයි රටේ තාරුණ්‍යයේ තියෙන ඇත්ත ප්‍රශ්න. Breaking Dr. Kee.